wonderful team for unforgettable memories through the power of music. අපි සූදාන වෙන අපි ලබන පළවෙන්ද අපේ පක්ෂ සමුළුව පවත්වලා අපේ ජනාධිපතිවරණය මහමැතිවරණයක අපේ ස්ථාවරය ප්‍රකාශ කරනවා. ඒ කියන්නේ ඔබතුමාලා තාමත් තීරණය කළා නැද්ද කාටද සහාය දෙන්නේ එක්කෝ? තාම නෑ. එහෙම තීරණය කළා නෑ. අපි බලනවා පුළුල් සංධානයක් ඇති කරගන්න. ඒ සඳහා වෙන වැඩපිළිවෙලක් අපි ඉදිරිපත් කළා පසුගිය පෙබරවාරි 14. ඒකත් එක්ක එකඟ වෙන පිරිස් එක්ක අපි සාකච්ඡා කරනවා ලබන ජූනි පළවෙනිදාට අපේ ස්ථාවරය කියන්නේ. ඒ කියන්නේ ඔබතුමා කාටවත් සහායෝග දෙනවද මිසක් ඔබතුමා ඉදිරිපත් වෙනවද? මෙහෙමයි. ඒක තීරණය කරන්නේ අපි ගොඩනගන සංධානය. මම කීපවතාවම කියලා තියෙනවා. ඒ සංධානය කියන්නේ සාමූහික නායකත්වයක්. ඒ නායකත්වය තීරණය කරනවා නම් මාව ඉදිරිපත් කරන්න මම ඉදිරිපත් වෙනවා. එහෙම නැත්නම් වෙන කෙනෙක් ඉදිරිපත් කරන්න එයාට අපි සහාය දෙනවා. ඒ කියන්නේ අපි අහන්නේ ඔබතුමාගේ පෞද්ගලික බලාපොරොත්තුව තියෙන ජනාධිපති අපේක්ෂක. අපිට එහෙම ජනාධිපති අපේක්ෂක වෙන්න පෞද්ගලික බලාපොරොත්තුවක් නැහැ. අපිට තියෙන එකම පෞද්ගලික බලාපොරොත්තුව මේ රට මේ ආර්ථික අගාධයෙන් ගොඩ අරගෙන අපේ දරුවන්ට ඉන්න හිතෙන රටක් බවට පරිවර්තනය කිරීම. සමගි ජනමාර්ගයේ සජිත් ප්‍රේමදාස මහත්මයාට සහාය දෙනවා කියලා තාම තීරණය කළා නැද්ද? සජිත් ප්‍රේමදාස මහත්තයත් එක්කත් අපි කතා කරනවා. තාම තීරණය කළා නැහැ මොකද? තාම තීරණය කළා. ඒ කියන්නේ තුමාගේ මොන හරි අඩුපාඩුකම් මොන හරි නෑ. අපි දැක්කනේ දැන් අපි පහුගිය ජනාධිපතිවරණයේදී ඒ වගේම මේ ආණ්ඩුකරණය අපිට තියෙනවනේ ඒ පිළිබඳව ඇතිවෙච්ච අත්දැකීම්. ඒ පිළිබඳව ඒවා අපි නිවැරදි කරගෙන ඉදිරියට යන්න නම් ඒක ගැන සාකච්ඡා කරන්න. ආණ්ඩුවක් ඔබතුමාලගේ ආණ්ඩුවක් හදන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙද? මේ රටේ මේ එකක් නම් කියන්න පුළුවන් රාජපක්ෂලා නම් මෙතනින් ඉවරයි. ඇයි එහෙම කියන්නේ? ඒ කියන්නේ රට බංකොලොත් කිරීමට දායක වීම ගැන ඔවුන් සම්බන්ධයෙන් මේ රටේ මහජනතාවට වගවීමක් තියෙනවා, ගැන අවබෝධයක් තියෙනවා. නැවත වතාවක් ඔය බුරු චාටුවලට ඒ වගේම බුරු ජාතික මතවලට ජාතික සම්පත් රකින්න වගේ කතාවලට මහින්ද මහත්තයාගේ අහුවෙන්නේ නැහැ. එතුමාලා දැන් ඇත්තටම විශ්‍රාම යන්න ඕනේ. විශ්‍රාම කියලා ඔය පක්ෂේ නාමල් රාජපක්ෂට දුන්නත් කමක් නැහැ. හැබැයි මහින්දට, ගෝඨාභයට, බැසිල්ට තවදුරටත් ලංකාවේ දේශපාලනය කරන්න අයිතිය නැහැ. මොකද ශ්‍රේෂ්ඨාධිකරණයේ නවුන ආර්ථිකය කඩාකප්පල් කරලා බංකොලොත් කරලා රටේ ස්වෛරීභාවය අහුසි කරපු පිරිසක් හැටියට නම් කළා තියෙනවා. නමුත් බැසිල් රාජපක්ෂ මහත්තයා දැන් දේශපාලන කටයුතු කරගෙන යනව නේද? කරාට මහජනයා එයාට පිළිතුරු දෙයි. එයාට අවශ්‍ය විනාඩි 25යිනේ මේ බත්තර මුල්ලේ ඉඳන් මේ එයාපෝට් එකට යන්න. හැබැයි ඔවුන් කියන්නේ රාජපක්ෂ ආණ්ඩුවක් කවුරු ඉදිරිපත් වුණත් රාජපක්ෂ ආණ්ඩුවක් තමයි ඉදිරි එන්නේ කියලා. ඔය ඔයගේ කතා අපි බලමු මැතිවරණේදී. මම කියන අතු ගෑවිලා යන්න. තු ගාවල දාන්න රාජපක්ෂලා. අභියෝගයක් නැද්ද මේ හැරේ? එහෙම ප්‍රශ්නයක් නෑ අපිට. අපි දේශපාලනේ බොහොම විවෘතව වැඩ කරලා තින්නේ. එකක් පැහැදිලි, මේ මැතිවරණයේදී රට බංකොලොත් කරපු තෙල් සංස්ථාවෙන් පටන් අරන් මුදල් අමාත්‍යාංශය හරහා ගිහිල්ලා රට බංකොලොත් කරපු දේශපාලන නායකින්ට යලි මේ රටේ ජයග්‍රහණය කරන්න ඉඩ දෙන්න. ඒක තමයි අපේ මූලික කාරණේ. දෙවෙනි කාරණේ අපි කාටවත් වෛර කරන්නේ නැහැ. රට ගොඩ නැගීම සඳහා වැඩපිළිවෙලක් අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වැඩපිළිවෙල ජයග්‍රහණය කිරීමයි අරමුණ. පුජ්ජලික ජයග්‍රහණ වලට හැබැයි ඔබතුමාලත් දැන් සමගියට සහයෝගය දෙනවා. සරත් පොන්සේක මැතිතුමත් අපි දැක්ක සමග ජනමාධ්‍යවලට සහය දුන්නා. දැන් ඒ වුණා සරත් පොන්සේ දැන් අපි දැක්ක කැපිලා යනවා. එතුමා මේ කියන්නේ ඒක එතුමගෙන් අහගන්න ඕනේ. මේ මොකද්ද කියලා අපි මම පාර්ලිමේන්තුවේ ස්වාධීන මන්ත්‍රී කෙනෙක් නේ. නෑ දැන් මම පොහොට්ටුවේ හිටපු මහමුදාපතිවරු එතකොට එක එක අය එනවා. ඒවට කැමති නැහැ කියලා කියනවා. ඉතින් ඒක ඒගොල්ලෝ පුජ්ජලික කැමැත්තනේ. ඒකේ ගොල්ලන්ගේ පුජ්ජලික කැමැත්ත. මම පාර්ලිමේන්තුවේ ස්වාධීන මන්ත්‍රී කෙනෙක්. අනාගතයේ සමගි ජන බලවේගයට සහයෝගය දෙනවා නම් කෙරෙන්න ඕන ක්‍රමයේ ගැන අපි එතුමන්ලත් එක්ක සාකච්ඡා කරලා තියෙනවා. අපි දේශය වෙනුවෙන් එක් වෙන වැඩපිළිවෙලක් කියන ඒ පදනම මත එතුමන්ලා එක්ක විතරක් නෙවෙයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් එක්ක, කොහොට්ටුවෙන් කැඩී ගිය පිරිස් එක්ක, දෙමළ මුස්ලිම් පක්ෂෙ එක්කත් අපි සාකච්ඡා කරලා තියෙනවා. ඒ අය එකඟතාවය අනුව අපි කටයුතු කරනවා. ඡන්දේ ප්‍රකාශ කළාම බලමු.